ඔය උයලා තියෙන දේක් දෙනවකෝ කන්ඩ. මට ලිපට පනින්න කියනවද? ඔය හිටිය වගේ ඉන්නවකෝ තව ටිකක්. මේ හොද්ද ඉදෙනකන්. අනේ අම්මපා මට එන කේන්ති. ඈ යෝධියේ. දැන් වෙලාව කීයද බලපන්කෝ. උඹ තාම මෙතන උයන්ඩ හැරෙනවා. හරි නංගිලා රෑටත් උයනවා. ඒකේ වගේද මං? ළමයාගේ වැඩ පෙළ කරන්නයි, ගෙදර වැඩ කරන්නයි, දරුවෙකුත් බැඳගෙන මේ ඔක්කොම කරත හැකිද? තමුසේ නම් මොකද? බෙදලා දුන්නාම ඉතින් ගිලලා යයි. මං හිතුවේ මේ ඔක්කොම කරන්න. ඕන් ඔය වෙලාවට තමයි මට යකා වැහෙන්නේ. තෝගේ දෑවැද්දෙන් දෙන එක තෝ මට කණ්ඩ දෙන්නේ? ආ. කණ්ඩ නුදුනට තමුසේ ඉන්නේ මගේ වහලයට. තෝගේ වහලයට? තෝගේ වහලයට? හිටපිය. තෝගේ වහල තෝත් එක්ක කුඩු කරනවා බලපිය. මගේ ගේ කුඩු කරන්න? වරෙන් බලන්න. ඇකෝ? කුඩු කරනවා. කර කිව්වොත් තෝ කතා කරන්නේ තෝගේ ගේ ගැන නේද බල? තෝ මං කියන්නේ දැන් බැල්ලි. අනේ මරන්න එපා. මරන්න.